දහමට පරිසරයට බොන්සයි වලට ආදරය කරන මගේ යාළුවෝ හැමෝම අදත් මගේ YouTube channel එකට බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද ප්‍රථම වශයෙන් කියන්න ඕනේ ශ්‍රී ලංකාව තුල පළවෙනි වතාවට මේ බොන්සයි කියන විෂයෙන් YouTube නාලිකාවක් හදලා subscribersලා ලක්ෂය සීමාව පහු කරන්න SLbonsaiart YouTube නාලිකාවට මේ වෙනකොට හැකියලා තියෙනවා. ඉතින් ඒ සඳහා මාත් එක්ක subscribe කරලා එකතු වෙලා ඉන්න සියලු දෙනාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔන්න වෙනද වගේම ලස්සන විශේෂ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක අවසානයේ වෙනකම් බලන් ඉන්න. ඔයාලට ලස්සන අත්දැකීමක් ගන්න පුළුවන්. අපි එන වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවා කොහොමද root over style එකට එහෙම නැත්නම් ගල මත මුල් කියන style එකට bonsai ගහක් හදාගන්න විදිය මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පහසුම ක්‍රමය කියලා දෙනවා. ඉතින් ඒකට මම ඔයගොල්ලන්ට පෙන්නන්න ගහක් ගෙනාවා. මෙන්න මේ ගහ. මේ ගහ ඔයගොල්ලන්ට පේනවා. මම මේ ගහේ කොළ ටික සේරම කප්පාදු කරා. ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන කළු ගල. ඒකේ ගානට කවර් වෙන්න සම්පූර්ණම මුල් ගිහිල්ලා ඒ කියන්නේ ගල මත මුල් විහිදිලා ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට ප්‍රායෝගිකව ඒ කියන්නේ ගෙදර ඉඳලා හදනකොට ඒ කියන්නේ ගලක් උඩ මේ විදිහට මුල් දීලි කරලා ගහක් බැඳලා ඔයාලා දැන් ඒ ක්‍රමයෙන් කරන්නේ. ඉතින් මේක ඊට වැඩි ඉක්මනට හදන්න පුළුවන් අපිට ෆීල්ඩ් එකට ගියාම. එහෙම නැත්නම් ඒ කියන්නේ ගහ සම්පූර්ණයෙන් පොළොවට යවලා ගහ හදාගත්තාම ඊට වැඩි ඉක්මනට හදන්න පුළුවන්. ඉතින් මම ඒකට ඔයගොල්ලන්ට උදාහරණ පෙන්නන්නම් දැන්. හරි අන්න අද අපි ඇවිල්ලා ඉන්නවා විශේෂ තැනකට. මේ තමයි මගේ බොන්සයි ගස් පොළොවට යවලා ගස් හදා කියන්නේ
ඉක්මනකින් අඩු කාලයකින් ගස් නිර්මාණය කරන එක ෆීල්ඩ් එකක් තමයි මේක. ඉතින් ඔයාලට මම මෙතන විශේෂයෙන් පෙන්වන්න හිතුවේ අඩු කාලයකින් ලස්සන නිර්මාණයක් කරගන්න පුළුවන් හොඳ උපක්‍රමයක් තමයි මේක. ඉතින් ගොඩක් අය මේක කියලා දෙන්නේ නැහැ සහ කවර් එක කියන්නේ වහගෙන කරගෙන යනවා කියලා දෙන්නේ. ඉතින් මම ඒ නිසාම තමයි ඔයාලට අලුත් දෙයක් දෙන්න ඕන නිසා තමයි මේ දේ පෙන්වන්නේ. ඉතින් මෙතනදී මම ඔයගොල්ලන්ට කිව්වා රූට් ඕවර් එකක් හදන්න, ඒ කියන්නේ අඩු කාලයකින් හදාගන්න පුළුවන් උපක්‍රමයක් මම ඔයාලට පෙන්වනවා කියලා. ඔයාලට පේනවා දැන් මම මේක තියෙන මේ කළු ගලක් උඩ තියෙන්නේ. එතන ඉඳලා මේ ගහ උඩට හැදිලා තියෙනවා. මම මේ දෙන කීපයකට ඉස්සෙල්ලා කපාදු කරා. දැන් ඔයාලට පේනවා මේ මුල එහෙම සාමාන්‍යයෙන් අපේ ඇඟිලි 3ක් විතර තරම් මහතට මේ ඊටම ශක්තිමත් විදියට තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මේ විදියට අපි පොට් එකේ හදන්න ගියොත් එහෙම සාමාන්‍යයෙන් අවුරුදු ගාණක් ගත වෙන්න පුළුවන්. ඉතින් දැන් මේ පේනවා මේ පැත්තෙනුයි මේ එහා පැත්තෙන් සහ මේ පැති වලින් ශක්තිමත්ව මුල් ගිහිලා තියෙනවා. දැන් මේ ගහ ෆුල් ටයිඩ්. ඉතින් මේක දැන් ඔයාලට පේනවා රූට් ඕවර් එකක්. ඒ කියන්නේ දැන් මේක මොකද දාලා සාමාන්‍යයෙන් මාස 6ක්වත් නැහැ. ඒතර මේ වෙනකොට මේ වගේ තත්යකට ගහ වර්ධනය වෙලා කියන්නේ ඒ කියන්නේ ඔයාලා කරගෙන යන කෙනෙක් දන්නවා අනිවාර්යයෙන්ම එච්චර අඩු ගාන කියන්නේ මාස 6කින් විතර මේ ගානට ගන්න අමාරුයි. ඉතින් මේක මම පෞද්ගලිකව රෙකමන්ඩ් කරන ක්‍රමයක්. ඒ කියන්නේ අඩු කාලයකින් බොහොම ලස්සන නිර්මාණයකට අපිට යන්න පුළුවන් උපක්‍රමයක් තමයි මේ පොළොවට මුල් යවනවා කියන එක. මම නිතරම කියන දෙයක් තමයි බොන්සයි පොට් එක ගැන අවධානයක් යොමු කරන්න එපා කියලා මම ඔයාලට කීප වතාවක් කියලා තියෙනවා. ඉතින් ඒකට හේතුව තමයි ගහේ හැඩතලයේ ඉස්සෙල්ලාම නිර්මාණය කර ගැනීම අත්‍යවශ්‍ය දෙයක්. ඉතින් මෙතනදී අපි මූලිකව අපි කියන්නේ බේසික් දේ තමයි ගහේ ෂේප් එක නිර්මාණය කරගන්නේ. ඉතින් ඒක අපි පටන් ගත්ත ගමන් පොට් එකකට දාලා ඉවරලා ගහ එතන හැක් වෙන්න පටන් ගත්තොත් ගහේ වර්ධන වේගය සම්පූර්ණයෙන් ඉතින් ඉඳලා අඩාල වෙනවා. එතකොට ඉස්සෙල්ලාම ගහේ ෂේප් එක හදාගෙන ගහ සම්පූර්ණ අපිට අවශ්‍ය ෂේප් එකට ගෙනාවට පස්සේ පොට් එකකට ගත්තට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතනදී අපි වැඩිපුරම ફોකස් කරන්නේ ගහේ ෂේප් එක ඉක්මනින් හදාගන්න යොදාගන්න උපක්‍රමයක් තමයි මේක. හරි අපි දැන් පොඩ්ඩක් අතනින් මෙහාට ආව ඔයාලට ඒ වගේම තව දෙයක් පෙන්වන්න. මෙතනත් ඒ විදිහටම රූට් ඕවර් එකක් මම හදාගෙන යනවා තාම. මෙතනදී සිද්ධ වෙන්නේ කලින් කියපු කාරණාවම තමයි ඔයාලට මම පෙන්වන්න. ඔයාලට පේනවා දැන් මේ මුල දැන් මේ සම්පූර්ණ මේ කොටස මම බහලා තියෙන්නේ. බහලා සම්පූර්ණයෙන් එතනින් පල්ලයට මුල් පොළවට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මෙතනදී දැන් මම ඔයාලට මේ තරමක් ගලවලා පෙන්නන්නම්. දැන් කීප දවසක් වෙනවා දාලා ඔයාලට පේනවා දැන් මේ ගහේ මේ කියන්නේ රූට් ඕවර් එක අපි දැන් මෙතන උඩින්ද මේ මෙතනින් පල්ලෙහා තියෙන ගල මේ ගිහිල්ලා තියෙන්නේ මුල් ටික. ඔයාලට පේනවා සාමාන්‍යයෙන් කොච්චර විතර මහත ප්‍රමාණයකට මුල් ගිහිල්ලාද කියලා. ඉතින් මේක අපිට කවදාවත් පොට් එකක තියාගෙන ඉවරලා හදන්න අමාරුයි. ඒ කියන්නේ කාලේ ගොඩක් යනවා. ඔයාලට පේනවා මම හිතනවා පැහැදිලිව පේනවා කියලා. මේ දේවල් ඇත්තටම පෙන්වන්නේ නැහැ. ඉතින් ඒ වුණාට මම ගොඩක් හැමෝටම මේ දේවල් කියලා දෙන්න අවශ්‍ය නිසා තමයි මේ දේවල් ඔයාලට හැමෝටම බලා ගන්න පෙන්වන්නේ. ඉතින් මේ දේවල් ඔයාලටත් පුළුවන් ගෙදරදී උත්සාහ කරලා බලලා මේ විදිහට නිර්මාණය කරන්න. ඉතින් මේ කියලා දුන්න දේවල් බොන්සයි ගස් හදන කෙනෙකුට ඉතාමත් ප්‍රයෝජනවත් වෙන දේවල්. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ දේවල් ගෙදරදී අත්හදා බලන්න. ඒ වගේම තමයි ඔයාලට පෙන්වන්න සහ කියන්න මේ වගේම තව වැදගත් කරුණු කීපයක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මේ විදිහට පැලයක් පොළොවට යවනකොට යවල ඉක්මනින් ගහ හදාගත්තා වගේම කොහොමද ඒක සුරක්ෂිතව පොට් එකකට ගන්නෙ? ඒ කියන කරුණු කාරණා ඉදිරි වීඩියෝස් වලදී පෙන්වන්න. ඉතින් ඒ වගේ තව ලොකු ප්‍රමාණයක් තියෙනවා ඔයාලට පෙන්වන්න. අපි ඒවා ඉදිරියේදී බලමු. ඉතින් ඔන්න මම වෙනද වගේම තවත් ලස්සන විශේෂ වීඩියෝ එකක් ඔයාලට ගෙනාවා. ඉතින් මේ කියලා දුන්න දේවල් ප්‍රයෝජනෙට අරගෙන ඕගොල්ලොත් ලස්සන නිර්මාණ ගෙදර ඉඳලා හදන්න.
ඉතින් මම මේ කියලා දෙන උපක්‍රම ඔයාලට කියන්නේ කෙටි කාලයකින් ලස්සන නිර්මාණයක් කරා යන්න පුළුවන් උපක්‍රම තමයි මේ කියලා දෙන්නේ. ඉතින් ඒවත් ප්‍රයෝජනෙට අරගෙන ඕගොල්ලෝ තවත් ලස්සන නිර්මාණ කරන්න. ඉතින් මගේ වීඩියෝ බලන අලුත් කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මෙවැනිම තවත් ලස්සන වීඩියෝ එකක් සමග හමු වෙමු. එහෙනම් මම ගිහින් එන්න. මම SLbonsaiart.